77යි 13යි 40යි 220 මේ කඩන එන්නේ ඉක්මනට ආයේ හිතේ නේචර් නේ කියලා දැම්මම ගන්න සෝමේ අයියා කවුද කියලා ගන්න හොඳ කලු බඩට දිතුරු ඉවරයිනේ අද බඩු නෑ ඕම ඔච්චරයි බඩු නේද 520 ගන්න නෑ පාල්ද 480ක දී ඒකද මට කරතලු ටිකක් ඕනේ ගිනියන්න නැත්තම් ඉතින් දන්නවනේ ඔව් ඒක කියන්නේ මොකද සෝමේ අයියා මොකද කරන්නේ ඒක කයින් කරගන්න කියලා ඔව් ඒක තමයි මාර්ගෙදී නේද හරි මොනවා හරි චුට්ටක් නින්නකෝ ආවා විතරයි හලන්නත් නැති වුණා. කපන්න හම්බුනේ නැහැ. Bisa kapal itu kita kapal itu disco dance. Mau di mana lihat tadi? Lihat beri kita mai dia ni. Ayah. Mana macam? Kamu lihat mana? Ya. Ada karyawannya ini. Palde, kamu jangan ni. Buat dulu nih. Ini ketemu. Ini mana? Apa udah kawan? Apa goyang ini kok ini? Udah kawan masuk tel. Ada kita nih yang dulu terus jengkol jangan. Kira-kira ini, ida jauh deh tel lokku itu na. Ada goyang jangan orang yang terkena. Kalau jangan, wah, kau jangan. Iya. Mandam kan, berada udah bulu. Ayah high sih ketin. Bisa dendong ya. Bacal manuasnya. Goyo. Oh, video permane ada kan oh, kom video ka ekta gana. Kiwa age mawane video tem? Peti kapan? Hello. Ayah gini nih.
ජීවන මල්ලි නේද? මේ එනවා චුට්ටක්. මම ඉවරයි මහත්තයා. කාලේ මොකද යා? වයි. යා. මේක අයියාගේ නේ? ඔව් හරි. හරි. ගල්ලන්න අයියෝ. Hello. Dan live. Ada kapan? Ada. පොඩි වැඩක් කරගෙන යනවා අයියා ඒකෙන් පස්සේ ඉවරයි මොනවද කරන්න ඉන්නේ මේ බඩු මිලත් එක්කලා තව මාස 3කින් කොඩම් වැඩි ඈ තව මාස 3කට තියෙනවා ඉතින් අද දැන් බඩු ගිනාව දයසාන් එකේ පාටිෂන් එකේ 80000ක් විතර යන වැඩියට ඒකයි මේ ලක්ෂයක් ගියහරි බඩු ටික විතර කාගේද? හරි. දාන්න මම දෙකේ. ජාත්‍යන්තර බෝල් කටුවෙල ඉන්න බලන්න ටෝක. ජාත්‍යන්තර බෝල් කටුවෙල ඉන්න. වීඩියෝ කර ඉන්න මාළු කුරේ එකක් තිනේ. නෑ මම දැන් වෙන් කරගත්තා. නේ තියෙන්නේ. හරි ඒක දිහා 1100 ක් කරමා දෙන්න දැන් ආයේ බෝල් පොඩි ඉතින් ආයේ වඩනවා දිනවනේ. මගේ 500 හරි දෙන්නම් දෙන්න. මේක ඉස්සල්ලා යන්න. අයියා තප්පරයක් ඉන්න සෝමයා රුපියල් 50ක් ඉදන්නේ නැද්ද අතේ? ඕන. අර කියා දුන්න. හරි 50ක් දෙන්නු. හරි හරි. මගේ 520යි ගානේ. 520ද කිව්වේ? 520යි 620ක් ගන්නකො. ඒක කතන්දරගේ 100ක් දෙන්න තිබ්බ අරකයි මේකයි කියලා. ආ 20 පුතා. එකයි 500 දෙන්නකො. ඔව් හරි හරි. තියාගෙන ඉතින් ඉස්සු ගෙලින්ද ඉතින් දාගෙන. හරි ඈ. පසුගිය ඇරියස් නේ. හරියට දන්න පස්සේ බලමුකෝ. යන්න. රංගා යන්න. හරි මල්ලි හරි. මොකක්ද? මේක කොහොමද කපන්නේ? ටික කපනවා. ටිකට. ඉරක්ටත් දිගටම දාගන්නවා. ඉරක්ටත් නැරිද?
මේකත් මේ යන්නද? ඔව්. ඒ කළු පාටම මොකද? රහයි නේද? කළු කරලියෝ. කළු ලෝකර ඉන්නේ ජෝඩ් රවුන්ඩ් වම් හදාන ඉන්නේ එළවලු වල මතකද? ඔයගේ සෙට් එක. මර කළුව පුංගි දෙන්නේ නේ. ඔව්. වාගේ මේ ටිකම. ඒක දින 480 දී. වලින් දාව කිය. අටසිරි. ඉවර වෙනකොට නේ. ආයේ මස් අඩි සත්‍ය. හරි. IC 60ක IC 90ක. බුදා මොකද කරන්නේ? ඒසි. ඒක තමයි බැලුවේ. ඒක දෙක දෙන්න try කරේ. මේ පොඩි හරියන්නේ නැහැ නේද? ඒක උඩරද? මේකද? ඔව් ඒක තරම් තියන්න මේ කිව්වා ඒක මෙයාට දෙන්නෙක් හරි දෙන්න බැලුවේ. දෙන්නෙක් හරි මදිනේ. නේ මොකද කරන්නේ එතකොට බලන්න කියනවා දැන් ජීවන මල්ලිටත් අයින් කරලා තියෙන්නේ ඒකයි අර සෝමයාගේ එකයි මම ඔබට ෆෝන් කරේ ඔබ ගාවනේ ඔව් මාළු වන්නේ නැහැ ඒක උඩට අරන්තියක් ගන්න සෝමයා සෝමයාගේ ෆෝන් කරා ගානක් නැහැ කොහොමද මේ ජීවන මල්ලි ඔව් මම දප්පරයක් කියන්නේ සෝමයා ඕකෙන් ගන්න සෝමයායි අයියත් තරහ වෙයිද දන්නේ මාළු නැහැ කියලා මේ දෙන්න දෙන්න හරි හරි ඈ මම තෝල්ලා දුන්නා හරි ජීවන මල්ලි මේක වාගේ හරිද මේක බේරුණා තව එක්කෙනෙක් නෑ බේරෙන්න හම්බෙන්නේ නැහැ ඉන්නේ රයිස් දෙන්නත් මේක කපමින්නද ඔය කප නම්බරේ දෙන්න බයි දා ගන්න ෆෝන් එක ගෙවුවන පස්සේ කපනවද වෙලා නෑ ඔන්න දුන්ගයි මගේ 77යි 13යි 40යි 220 නම්බර් දුන්නාට ඔය එන කොහොම උත්සන්න හම්බෙන්නේ කොල්ල. කලින්ම කියන්න කොල්ලදී ඒක කියන්නේ ඉතින් මම නේම නැත්තම් මාළු ඕපනර් අපි දන්න සෝමයා 630ක තියෙන සෝමයා කීයද 600 වගේ 650යි
ගත්ත කවින්ද මම? මගේ ඒක මගේ. ආ වෙන ගත්තා. අයිති තියන්නේ ආ. ඇයි? 10ක. හොඳ. අර මගේ අයිති ඇයි කොහෙ? ඈ? 790යි. ජීවන මල්ලිකනේ 790 ජීවන. මම අඩු වෙලාද පාර ගන්න. ඈ? අඩු වෙලාද ඔක්කොම ගන්න. දුන්නා නේ. ඔව්. ඈ? මේ ජීවන මල්ලි? අඩු කරාද කරන්නේ? ඔව් ගන්න අඩු ඒ ගන්න තමයි මම. 700 හරියනේ. පොඩි ගානක් වුණා. ඉවරයි අයියා. වරක් උනාට වා චුට්ටා. ආලු ඉවරයි. බයින මාළු ටික දෝරලා ඉවරයි. මේකනේ මේ මේක. කඩවමඩ. කඩ දෝනේ. ඔව්. හරි අවුලක් ඉදුවත් ගන්න පස්සේ. ඔව්. එනක ඉඳ තිබ්බට. ඈ? එනක නෑ මම ඒකයි කිව්වේ මම කෝල් කරන්නේ. ඇයි උලහුල ගේන්න. රයිට්. ජීවන මල්ලි කොහොමද කපන්නේ? පෙතියද? ඔව් ඒක හයිය නෑ හොම. ඔව් අවුවටම දෙట్లా යනවා. අධි කරන්නේ නැද්ද? අඩි වෙරද ඒක? ඔය මොකද ඔය අන්තර්ජාලික ලෙවල් මොනවද ඉස්කෝල කරන්න තියෙන්නේ. ඔව් දෙක පාරක් දැම්මා. ජීවන මල්ල බල්ලත් නෑනේ. මොකද ඉල්ලලා තිබ්බ මාළු කපනේ වාය දෙන්න කියලා. මේ අපි කියන්නේ මෙයා පණ තියෙන දවසක කියනවා